ප්‍රශ්න ගැටලු නිරාකරණය කරමින් වටිනා වාද අනුශාසනාවන් සපයන ගෞරවනීය පින්වත් ස්වාමීන් වහන්සේ, විචිත්‍ර ධර්ම දේශක ගෞරවනීය අපේ පින්වත් අම්බෝමරේ අමිතදීප ස්වාමීන් වහන්සේට අපි රැස් කළ උතුම් ධර්ම ශ්‍රවණානිශංස කුසලයේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවයේ පිණිසම හේතු වාසනා වේවා. ස්වාමීන් වහන්සේ මේ දින කිහිපය පුරාවටම පහු විදේශගතව සිටියේ. ඒ උන්වහන්සේ විදේශගතව ඉඳන් පැමිණුණු ශ්‍රී ලංකාවේ පැමිණුණාට පස්සේ මුලින්ම මේ අපේ විහාරස්ථානයේ වැඩසටහනටයි අද දවසේදී සහසම්බන්ධ වූ හාමුදුරුවන් වහන්සේට ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කර චිරාත් කාලයක් උතුම් සම්බුද්ධ සසුන ශෝභාමත් කරන්නට ශක්තිය ධෛර්යය සැලසේවා කියන ප්‍රාර්ථනාව සිදු කරන අතර ගෞරවනීය.